මේ ඔබ දකින්නේ හොරණ කොළඹ 120 ප්‍රධාන බස් මාර්ගය. මේ මාර්ගයේ දැනටමත් බස් ස්ට්‍රයික් එකක් පවතිනවා. ඒ හේතුවෙන් මගීන් ලොකු අපහසුතාවයකට පත් වෙලා තිබෙනවා. ඉතින් යන එන ගමන් බිමන් යාමට නොහැකිව මගීන් අපහසුතාවයට පත් වෙලා රස්සාවටවත් යාමට විදිහක් නැතුව හවස් වරුවේ යම්කිසි බස් ප්‍රමාණයක් දුවනවා. ඒත් හොරණ කොළඹ CTB පමණයි දැනට මේ මාර්ගයේ ධාවනය වෙමින් පවතින්නේ. හොරණ කොළඹ ප්‍රයිවට් බස් ධාවනය වන්නේ නෑ. ඉතින් බලධාරීනි, ඔබේ අවධානය පිණිස මෙම ගැටලුවට යම් විසඳුමක් ලබා දෙන ලෙස බලධාරීන්ට දැනුවත් කරනවා. ඉතින් වීඩියෝ එක බලන්න, බලලා චැනල් එකත් සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. හැම දෙනාටම බොහොම ස්තුතියි.